Subhadasa kala hamadaniktama godak sadharan piligana CREATIVEARTLK YouTube channel ekata brand new episode ekakata idin oyalata mathakada man kalekata kalin video ekak karagena aba Adobe Premiere software ke export window ekak ewagema interface ekak saha meke sampurna dewal tika wenas wenna niyamitai kiyala idin e video ekin man pradhana washenma katha kara e weddit Adobe Premiere naththan Adobe ayathane visin release karala thibba beta version ekak gana full video ekakin naththan full explanation video ekakin mama කතා කරා. ඉතින් ඔන්න Adobe ආයතනය Adobe Premiere 22.3 කියන version එක යටතේ එයාලගේ interface එක, export window එක සහ workflow එක හැම දෙයක්ම වෙනස් කරලා එයාලගේ අලුත් update එක අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම දිගටම එකතු වෙලා යන්න මේ video එකත් එක්ක. Video get a sponsor karanne SwifDoo PDF. Me application ekak godak wedagath wenawa office yana oyalata, teachers lata igena ganna oyalata, e wagema thamai Fiverr wage weda karana freelancers lata. Me application ekak haraha oyalata puluwan PDF ekak edit karaganna, convert karanna, for example PDF ekak Word file ekak karaganna, PDF ekak Excel file ekak karaganna wage dewal godak weda karaganna puluwan. SwifDoo apita me dawasala 60% discount ekak diyala tiyenawa. E wagema thamai eyalage special services wage yak tiyenawa apita ape personal data ela protect කරලා දෙනවා වගේම application එක මිලදී ගන්නකොට හරිය මොකක් හරි අපහසුතාවයකටපත් වුනොත් එයාලගේ 24-hour customer support එකක් ගන්න පුළුවන්. ඒ වගේම money back guarantee එකකුත් තහවුරු කරලා තියෙනවා. ඉතින් මේ application එක අපිට free download කරලා දවස් 7ක free trial period එකක් ලැබෙන නිසා ඕනම කෙනෙකුට මේ SwifDoo application එක try කරන්න පුළුවන්. ඉතින් මේ application එක download කරන links පහළ description area එකෙන් ඔයාලට අරගන්න පුළුවන්. හැමදාමත් වගේ මතක් කරනවා ඔයාලා හැමදෙනෙක්ටම අපිව subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න notification bell icon එක press කරොත් ඔයාලට හැකියාව තියෙනවා අපි කරන videos ගැන ඉක්මනින්ම දැනුවත් වෙන්න. මම මේ video එකෙන් මේ update එක ගැන කතා කරාට පස්සේ ඔයාලා මගෙන් මුලින් මහන් ප්‍රශ්නය තමයි කොහොමදයි මේක download කරගන්නේ කොහෙන්ද මේක download කරගන්නේ තියෙන්නේ කියලා. ඉතින් crack versions ගැන YouTube වල කතා කිරීම තහනම්. ඉතින් ඒක නිසා මට crack සම්බන්ධව දේවල් ඔයාලට කියලා දෙන්න වෙන්නේ නැහැ. Adobe Cloud original account එකක් use කරනවා නම් ඔයාලට හැකියාව තියෙනවා. ඔයාගේ Adobe Premiere account එක Creative Cloud හරහා update කරගෙන මේ මම කතා කරන වෙනස්කම් ටික interface වෙනස්කම් ටික සම්පූර්ණයෙන්ම experience කරන්න හැකියාව තියෙනවා. ඉතින් අපි යමු Adobe Premiere වල මොනවාද වෙනස් වෙලා තියෙන නිසා මේ වෙනස්කම් ඇත්තටම අපිට comfortableද නැත්නම් අපිට useful ද කියන එක ගැන කතා කරමු. අපි මුලින්ම Adobe Premiere software එක launch කරලා බලමු loading screen එකත් වෙනස් වෙලා තියෙනවද මේ screen update එකෙන් කියලා. මම මේ විදිහට select කරනවා. select කරාට පස්සේ ඔබට පේනවා ඇති Adobe Premiere 2022 loading screen එකම තමයි තියෙන්නේ. ඉතින් ඔයා කල්පනා කරනවා ඇති 2022 නම් අප්ඩේට් එක මොකද්ද මම මේ කලින් version එකක් 2022 කියලා කතා කරේ කියලා. 2022 version එක release වෙලා තිබ්බේ මේ නිකුත් වෙලා තියෙන්නේ Adobe Premiere 2022 spring update එක. එහෙමත් නැත්නම් මේකේ version එක ගැන කිව්වොත් 22.3 කියන version එක තමයි අපිට මේ අලුත් වෙනස්කම් ටික include වෙලා මෙයාලා release කරලා තියෙන්නේ. ඉතින් welcome screen එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මෙතනදී normally අපිට recent projects ටික බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව අපිට welcome screen එකේ ලොකු වෙනස්කමක් නැහැ. වෙනස්කම පටන් ගන්න මෙතන new project කියන button එකේ ඉඳලා. මම මෙතන new project එක press කරනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති new project window එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තියෙනවා. අපිට කලින් බලා ගන්න පුළුවන් උනේ ඉතාමත් කුඩා window එකක්. හැබැයි ඒක වෙනුවට අපිට media browse කරන්න පුළුවන් ඉතා ලොකු space එකක් මෙතන new project window එකේ ලබා දීලා තියෙනවා. මේ interface එකේ වම් අත පැත්තට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් සුපුරුදු පරිදිම අපේ computer එකේ common locations තියෙනවා. ඒ කියන්නේ desktop, document, download, movies, music, pictures, sample media කියලා sample media එකේ යටතේ තියෙන Adobe Premiere විසින් දැනට දීලා තියෙන sample media ටික. ඊට අමතරව පහතින් බලා ගන්න පුළුවන් අපිට computer එකේ hard drivers ටික ඒ වගේම අපි external මොනවා හරි plug කරලා තියෙනවා නම් hard drivers ඒවා බලා ගන්න පුළුවන් pen drivers වගේ දේවල් අපිට මෙතනින් browse කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේ window එක ගොඩක් useful window එකක් වෙයි. නමුත් මේ interface එක දීලා තිබ්බත් මම අදටත් media මගේ project එකට import කරගන්නේ පිටින් location එක open කරලා drag and drop කරනවා මගේ project panel එකට. මොකද ඒක මට
ගොඩක් ලේසි ක්‍රමයක් නිසා. ඒ වගේම තමයි මේ ඉන්ටර්ෆේස් එක ගැන තවදුරටත් අපි කතා කරොත් ඔයාලා සාමාන්‍යයෙන් ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරද්දී එකට නමක් දෙනවනේ. ඒ වගේ මේක ලොකේෂන් එකකට වෙනම බ්‍රවුස් කරනවා. ඉතින් ඒ දේවල් ටික කරන ඒරියා එක ඔයාලට මෙන්න මේ උඩ සෙක්ෂන් එකේ බලා ගන්න පුළුවන්. මෙනු බාර් එකට පහතින් ඔයාලට පේනවා ප්‍රොජෙක්ට් නේම් කියලා තියෙනවා. මෙතනට ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රොජෙක්ට් ලොකේෂන් කියන එකේ ඩ්‍රොප් ඩවුන් එක සිලෙක්ට් කරලා මෙතන කස්ටම් ලොකේෂන් සිලෙක්ට් කරලා ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ ප්‍රොජෙක්ට් එක සේව් කරන්න. ඒ වගේම තමයි මෙනු බාර් එක පැත්තට ආපු නිසා මම මෙන්න මෙතනත් ඔයාලට එක්ස්ප්ලেইন කරන්නම්. දැන් තමත් ඔයාලට වෙනසක් තේරෙනවා ඇති. අපිට ෆස්ට් බලා ගන්න පුළුවන් හෝම් බටන් එක. හෝම් බටන් එක සිලෙක්ට් කරලා අපිට පුළුවන් නැවතත් වෙල්කම් ස්ක්‍රීන් එකට යන්න. ඊට අමතරව අපි මේ දැන් ඉන්නේ ඉම්පෝර්ට් කියන ටැබ් එකේ. ඊට පස්සේ ඔයාලට පිළිවෙලින් බලා ගන්න පුළුවන් එඩිට්, ඊට පස්සේ එක්ස්පෝර්ට් කියලා ටැබ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්ක්‍රීන් අප්ඩේට් එකේ ප්‍රධානම වෙනස්කම තමයි මේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඉම්පෝර්ට් වින්ඩෝ එක ගැන කතා කරලා ඉවර වෙලා අපි පිළිවෙලින් යමු එඩිට් සහ එක්ස්පෝර්ට් කියන අනිත් වින්ඩෝ දෙකට. රයිට්, නිව් ප්‍රොජෙක්ට් වින්ඩෝ එක නැත්තම් ඉම්පෝර්ට් වින්ඩෝ එකේ මම එනවා දකුණු අත පැත්තට. දකුණු අත පැත්තට ආවහම මෙන්න මේ සෙක්ෂන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ පහතින් බ්‍රවුස් කරපු මීඩියා ඔයාලට ලොකු කුඩා කරලා බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතනින් thumbnail view එක සහ list view එක දාන්න පුළුවන්. දැන් තියෙන්නේ list view එකේ. අපි මේක select කරාම thumbnail view එක අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට හැකියාව තියෙනවා මේ විදිහට මීඩියා highlight කරන්න. ඉන්න මේ විදිහට මම මේ අත ටික highlight කරනවා. ඊට අමතරව highlight කරාට පස්සේ අපිට uncheck කරන්න පුළුවන් මොනවද අපිට අනවශ්‍ය දේවල් කියලා. ඉතින් මෙතන highlight කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අපි check කරපු videos ටික මෙන්න මේ පහත timeline එකකට වගේ add වෙනවා. එතනින් අපිට බලා ගන්න පුළුවන් මොන clipsද මෙතනට include වෙලා තියෙන්නේ නැත්නම් add වෙලා තියෙන්නේ කියලා. ඊට අමතරව අපිට හැකියාව තියෙනවා මේ video එක scrub කරලා බලන්න. එතකොට අපිට video එකේ playback එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලට පේනවා ඇති හැම වීඩියෝ එකම ඒ විදිහට පේනවා. ඊට අමතරව මේ උඩ section එකේ අපිට පුළුවන් අපි මොකක් හරි ෆයිල් එකක නමක් දාන්න ඕන. ඒ කියන්නේ වීඩියෝ ක්ලිප් එකක වෙන්න පුළුවන්, ඔඩියෝ එකක වෙන්න පුළුවන්. ඒක direct search කරලා tag ගාලා browse කර ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි, මැද section එකේ ඒ ටික තමයි කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි දකුණු section එකට ආවට පස්සේ ඔයාලට පේනවා මෙතන copy media කියලා තියෙනවා. ඊට පහතින් අපිට බලා ගන්න පුළුවන් මෙතන new bin කියන section එක නැත්තම් feature enable කරන්න තියෙනවා. මේක enable කරලා මෙතන drop down එක select කරාට පස්සේ අපිට පුළුවන් custom bin එකක් create කරන්න නැත්නම් custom folder එකක් create කරන්න. අපි මේ highlight කරන media file ටික music වෙන්න පුළුවන්, video වෙන්න පුළුවන්. ඒ ටික තෝරලා මෙතන create button එක press කරාට පස්සේ අපි ඒ තෝරපු media ටික අපි මේ create කරන bin එකට තමයි add වෙන්නේ. ඒකත් මම හිතනවා වැදගත් feature එකක් වෙයි file organize කරගන්න කැමති කට්ටියට. ඊට අමතරව අපිට පුළුවන් sequence එකක් create කරන්න. sequence එකේ නම මෙතනින් අපිට දෙන්න පුළුවන්. ඒ වගේම තමයි new project window එකේ miss වෙච්ච දෙයක් තියෙනවා. ඒ තමයි අපේ GPU acceleration වගේ දේවල් අපිට තෝරන්න පුළුවන්. software accelerate වෙනවද නැත්නම් අපේ graphic card එක හරහා accelerate වෙනවද කියලා. නමුත් මෙතනදී අපිට එහෙම කිසිම feature එකක් නැත්නම් option එකක් තෝරන්න chance එකක් දීලා නැහැ. අපිට කෙලින්ම මෙතන media ටික select කරගෙන sequence එක හදලා bin එකක් ඕන නම් හදලා මෙතනදී project එක create කරන්න තමයි අපිට option එක දීලා තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි new project window එක තියෙන්නේ නැත්නම් import window එක තියෙන්නේ. අපි ඊළඟට යමු කතා කරන්න edit කියන tab එක ගැන. right, මම දැන් edit කියන tab එකේ ඉන්නේ. edit කියන tab එක ගැන කතා කරන්න මම project එකකුත් open කරගත්ත example එකක් විදිහට. ඉතින් ඔයාලට මතක ඇති අපි කලින් හිටියේ import window එකේ. නැවතත් ඔයාට media browse කරන්න ඕන නම් මෙතන import කියන button එක නැත්නම් tab එක select කරලා import window එකට යන්න පුළුවන්. නැවතත් මම යනවා මෙතන edit කියන tab එකට. edit කියන tab එකේ අපි එදිනෙදා වැඩ කරන panels කිසිම වෙනසක් වෙලා නැහැ. example එකකට audio track mixer වෙන්න පුළුවන්, lumetri scoop වෙන්න පුළුවන්, නැත්නම් effect control වෙන්න පුළුවන්. මේ කිසිම දෙයක් වෙනස් වෙලා නැහැ. වෙනස් වෙච්ච පුංචි දේවල් ටිකක් තියෙනවා. ඒ ටික අපි කතා කරමු. මම මේ interface එකේ උඩ තියෙන center section එකට එනවා. ඒ section එකේ ඔයාලට මතක ඇති අපිට තිබ්බේ workspaces ටික. හැබැයි ප්‍රීමියර් අලුත් ඉන්ටර්ෆේස් එකේ වර්ක්ස්පේසස් ටික මෙතන නැහැ. අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ ප්‍රොජෙක්ට් නේම් එක වගේ දෙයක්. රයිට්, මම නැවතත් මේ ඉන්ටර්ෆේස් එකේම දකුණු අත පැත්තට එනවා. දකුණු අත පැත්තට ඇවිල්ලා මම මේ කෙරවලේම බටන් එකකින් පටන් ගන්නම්. මේ බටන් එකකින් අපිට හැකියාව තියෙනවා අපේ ප්‍රෝග්‍රෑම් මොනිටර් එක මැක්සිමයිස් කරගන්න. ඒක සිලෙක්ට් කරාට පස්සේ මේ විදිහට මැක්සිමයිස් වෙනවා. ඊට පස්සේ නැවතත් ස්කේප් එක ප්‍රෙස් කරලා අපිට පුළුවන් ඒකෙන් එක්සිට් වෙන්න. ඊට මෙහා පැත්තේ තියෙන බටන් එක ගැන කතා කරොත් ඒ බටන් එක කලින් වර්ෂන් එකේ තිබ්බා.
quick export button එක මේක select කරලා අපිට හැකියාව තියෙනවා අපිට අපි in out දාලා select කරගන්න position එකක් නැත්නම් section එකක් අපිට quick export එකකට යන්න සම්පූර්ණ වීඩියෝ එකම වුණත් පුළුවන් මෙතනින් quick export එකකට යන්න මෙතනදී අපිට සුපුරුදු පරිදිම අපිට පුළුවන් මෙන්න මේ hyperlink එක select කරලා file location එක තෝරන්න ඊට පස්සේ මෙතන presets කියන තැනින් අපිට පුළුවන් presets තෝරන්න මෙතන අපිට අවශ්‍ය preset එකක් නැත්නම් example එකක් විදිහට අපි හිතුවොත් මෙතන YouTube කියන preset එක තිබ්බේ නැත්නම් අපිට පුළුවන් මෙතන more preset කියන තැනට ගිහිල්ලා YouTube preset එක මෙතනට add කරගන්න. ඉතින් ඒ ගැන මම deep කතා කරන්නම් export window එක ගැන කතා කරද්දි. ඉතින් සරලවම වට පුළුවන් මෙතනින් quick export එකක් දාගන්න. ඊට පස්සේ මම නැවතත් quick export button එකෙන් අයින් වෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ workspaces කියන button එක. මේක select කරාට පස්සේ ඔයාට මතක ඇති අපේ software එකේ මෙන්න මේ scent එකේනේ තිබ්බේ අපේ workspaces ටික හැබැයි දැන් ඒක workspaces කියලා වෙනම button එකකට ගෙනිලා තිනවා. ඉතින් අපිට පුළුවන් මෙතන workspaces select කරලා අපිට කැමති workspace එකකට යන්න. ඒ වගේම තමයි එතනින් පහතට ආවට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් show workspace tab කියලා. මේක select කරාට පස්සේ අපිට මේ විදිහට උඩින් appear වෙනවා අපේ workspaces tabs විදියට. ඒ කියන්නේ කලින් තිබ්බ විදියටම position එකේ පොඩි වෙනසක් තියෙනවා. ඒ කියන්නේ කලින් තිබ්බ scent එකේ දැන් අපිට මෙන්න මේ කෙරවලට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ workspace එකේ මෙන්න මේ අගට ඇවිල්ලා අපිට පුළුවන් මෙන්න මේ විදියට drag කරන්න. එතකොට අපේ සම්පූර්ණ workspaces ටිකම බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. අපිට අවශ්‍ය workspaces ටික විතරක් පේන්න ඕන නම් තියාගන්න මෙන්න මේ විදියට තියාගන්නත් පුළුවන්. Right. ඒ වගේම තමයි නැවතත් මම workspace එකට යනවා. ඊට පස්සේ අපිට හැකියාව තියෙනවා අපි දැන් වැඩ කර කර ඉන්න workspace එකේ මොකක් හරි ප්‍රශ්නයක් වුණා නම් ඒක reset කිරීමේ හැකියාව තියෙනවා. මෙතන reset to saved layout කියන option එක press කරලා. ඉතින් අපිට මේ workspaces කලින් handle කරන්න තිබ්බේ මෙතන window කියන menu එකේ. මෙන්න මෙතන workspaces වලට ගිහිලා තමයි අපිට workspaces reset කරන්න සහ workspace එකක් save කරගන්න වගේ දේවල් කරන්න තිබ්බේ. හැබැයි දැන් ඒවා වෙනම button එකක් දීලා තියෙනවා. මම හිතනවා ඒක මට නම් user friendly. ඔයාලට කොහොම වෙයිද කියලා අනිවාර්යෙන්ම comment එකක් add කරන්න. හරි මේ දේවල් ටික තමයි edit කියන tab එකේ වෙලා තියෙන ප්‍රධාන වෙනස්කම් ටික. ඊට පස්සේ අපි යමු export කියන tab එකට. මේක තමයි Adobe Premiere 2022 spring update එකේ වෙලා තියෙන ප්‍රධානම වෙනස්කම වෙලා තියෙන තැන. මම export කියන window එක select කරනවා. නැත්නම් ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ project එකේ කැමති part එකක් select කරලා ඔයාට පුළුවන් control M press කරලා export window එකට යන්න. නැත්නම් ඔයාට හැකියාව තියෙනවා මේ section එකේ export කියන එක ප්‍රෙස් කරන්න. ඊට පස්සේ අපිට මේ විදිහට export window එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති ලොකු වෙනස්කමක් වෙලා තියෙනවා export window එකේ. ඉතින් අපි මේ වෙනස්කම් ටික එකින් එක කතා කරමු. මම මුලින්ම එනවා මේ interface එකේ වම් අත පැත්තට. ඔයාලට පේනවා ඇති media file කියන එකක් on වෙලා තියෙනවා. අනිවාර්යෙන්ම ඔයා දැන් කර කර ඉන්න project එක export කරන්න ඕන නම් මේ media file කියන එක active තියන්න ඕන. ඊට පස්සේ ඒකට අදාළ settings ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම අපේ video එකට දෙන නම මෙතනින් decide කරන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් අපේ video එක export වෙන location එක තෝරන්න. ඊට අමතරව අපිට පුළුවන් මෙතන preset කියන තැනින් අපිට අවශ්‍ය preset එක තෝරලා දෙන්න. ඔයාලට පේනවා ඇති දැනටමත් තියෙන මේක YouTube 1080 full HD කියන preset එක. ගොඩක් වෙලාවට ඔයා මේ update එක experiment කරලා බලද්දි මෙතන YouTube කියන preset එක නැහැ. ඉතින් මේ preset එක ගන්න නම් ඔයාට කරන්න තියෙන්නේ more preset කියන button එක press කරන්න. ඊට පස්සේ අපිට Adobe Premiere වල කලින් බලාගන්න වෙච්ච නැති presets ගොන්නක් බලාගන්න පුළුවන්. මම මෙතනදී search කරනවා YouTube කියලා. මේ විදිහට YouTube කියලා search කරාට පස්සේ ඔයාලට පේනවා ඇති YouTube එකට අදාළ හැම preset එකක්ම බලා ගන්න පුළුවන්. 720p එතකොට 4K 1080p මේ වගේ presets ටික තියෙනවා. ඔයාට ඕන preset එක ඉස්සරහන් තියෙන star mark එක active කරන්න. එතකොට අතන presets list එකේ අපිට මේ presets බලා ගන්න පුළුවන්. Example එකක් විදිහට මම මෙතන YouTube 4K කියන එකත් star mark කරනවා. ඊට පස්සේ මේ window එක okay කරනවා. දැන් අපි ගිහිල්ලා බලමු මෙතන drop down එක select කරලා. ඔයාට පේනවා ඇති මේ තියෙන YouTube 4K එක. ඒ වගේම මේ තියෙන YouTube 1080 full HD එක. ඉතින් ගොඩක් දෙනෙක් මම අහහ හිටිය අයියේ YouTube කියන preset එක මගේ premium version එකේ නෑනේ කියලා. ඔන්න මම හිතනවා ඒකට answer එකක් ඔයාලට අලුත් update එකෙන් ලැබිලා තියෙනවා කියලා. ඊට පස්සේ ඔයාලට මෙතන තවත් tabs ටිකක් බලා ගන්න පුළුවන්. අපේ audio settings, video settings සහ අනිකුත් දේවල් අපිට මෙතනින් adjust කරන්න පුළුවන්. මම example එකක් විදිහට video කියන drop down එක select කරනවා. ඉතින් මෙතන මම YouTube preset එක තෝරලා දුන්න නිසා මට මෙතන video එක double check කරන්න දෙයක් නැහැ. නමුත්
අපිට බලන්න ඕන කියලා හිතුනොත් අපිට පුළුවන් මෙතනින් බලන්න. ඔයාලට පේනවා ඇති වීඩියෝ ක්වොලිටි එක වගේ දේවල් මෙතන තියෙනවා. ඊට අමතරව මෝ කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරලා අපිට පුළුවන් මේකේ bit rate වගේ දේවල් චෙක් කරලා බලන්න. ඔයාලට පේනවා ඇති වීඩියෝ bit rate එක 16 තියෙන්නේ. මොකද YouTube preset එකේ ඉන්න නිසා. ඊට පස්සේ දකුණු අත පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් ලොකු preview section එකක් දීලා තියෙනවා. ඒක මම හිතනවා ගොඩක් හොඳයි. අපිට preview එක play කරලා මෙතනින් බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඊට පහතින් අපේ output settings ටික මෙතන බලා ගැනීමේ හැකියාව තියෙනවා. ගොඩක් පැහැදිලිව තියෙනවා මේ පාරෙන් නම්. ඒ වගේම තමයි Adobe Premiere Spring Update එකව install කරගෙන මොකක් හරි project එකක් කරලා export කරන්න යදී පුංචි අවුලක් වෙනවා. ඒ අවුල වෙන්නේ නැති වෙන්න කොහොමද වග බලා ගන්න කියලා මම ඔයාලට දැන් කියලා දෙන්නම්. ඔයාලට පේන ඇති මෙතන program monitor එකට පහතින් option එකක් තියෙනවා. නැත්තම් drop down එකක් තියෙනවා. Range කියලා drop down එකක්. මෙතන ගොඩක් වෙලාවට අපිට default බලා ගන්න පුළුවන් වෙන්නේ මේ entire source කියන range එක. මේ entire source කියන range එක අපි දාගත්තට පස්සේ මම නැවතත් මේ export window පොඩ්ඩකට escape කරලා exit වෙනවා. ඔයාලට පේනවා ඇති මම project එකේ මගේ project එක ඉවර වෙන තැන සහ පටන් ගන්න තැන mark කරලා තියෙන්නේ. එතකොට අපි කලින් premium වල නම් මේ export කරද්දි මේ mark වෙලා තියෙන section එක විතරයි export වෙන්නේ. හැබැයි මම මෙතන entire source කියන එක දාලා තියෙන නිසා මම mark කරලා තියෙන area එකට අමතරව මෙන්න මේ section එකත් black video එකක් විදිහට මගේ project එකට include වෙනවා. ඉතින් අන්න ඒක නිසා මතක තියාගන්න export window එකේ මෙතන drop down එක source in out කියන option එකට දාගන්න. දැන් ඔයාලට පේනවා ඇති අපේ video එකේ in out point එක mark වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි mark කරලා තියෙන section එක විතරයි export වෙන්නේ. මම මේකට තව example එකක් පෙන්වන්නම්. මම මෙතන entire source කියන එක දානවා. මම පුංචි කොටසක් in out point දාලා mark කරගන්නවා. ඊට පස්සේ control m press කරනවා. දැන් ඔයාලට පේනවා ඇති entire source එකේ කිසිම mark එකක් නැහැ. මේ සම්පූර්ණයෙන්ම ඔක්කොම ටික export වෙනවා. අපි මෙතන source in out කියන එක දැම්මට පස්සේ ඔයාලට පේනවා ඇති අපි පොඩි කොටසක් mark කරගත්තා. ඒ කොටස විතරයි export එකට include වෙන්නේ. ඉතින් ඒක නිසා ඒ ගැන අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඒ වගේම තමයි අපි media encoder එක use කරලා අපේ export වැඩ කටයුතු කරනවා නම් අපිට මෙතන send to media encoder කියන option එක බලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපි normal නම් export කරන්න අපිට මෙතන export කියන බටන් එක බලා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි Adobe Premiere 22.3 version එකේ අලුත් වෙනස්කම් ටික නිර්මාණය වෙලා තියෙන්නේ. ඉන්ටර්ෆේස් එක වෙනස් වෙලා තියෙන්නේ. export window වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා comment කරන්න. ඔයාලා දැනටමත් මේ update එක experience කරලා තියෙනවද? ඒ වගේම මේ update එක ගැන මොනවද හිතෙන්නේ? කලින් තිබ්බකට වඩා ගොඩක් පහසුයි කියලා හිතෙනවද? මේ හැම දෙයක්ම comment section එකේ අනිවාර්යෙන්ම අපි කතා කරමු. ඉතින් කොහොම වුණත් හැමෝටම ආරාධනා කරනවා ඔයාලගේ idea එක comment කරන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම සයින් අවුට් වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්. ඉතින් මොනා කරන්නද අපි ලංකාව ඉක්මනින්ම යථා තත්ත්වයට පත් වෙයි කියලා විශ්වාස කරමු. කරන්න දෙයක් නැහැ. කරුලේ තමයි ඉන්න සිද්ධ වෙන්නේ. I wanna be the best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, mud, disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy. Think that it was meant to be. Live